මේ තියෙන්නේ කොච්චි පේස්ට් එක හදා ගන්න ඕන දේවල්. මේ කොච්චි, සුදු ලූණු, මේ අමු ගම්මිරිස්, ගොරක, ලුණු කැට. මේ ඔක්කොම එකට එකතු කරලා ගලේ අඹරලා තමයි අපි කොච්චි පේස්ට් එක හදාගන්නේ. දැන් බලමු අපි කොච්චි පේස්ට් එක හදාගන්නේ කොහොමද කියලා. පොඩියට කපලා සුද්ධ කරගත්ත මාළු, පේස්ට් එක ගම්මිරිස්, සුදු ලූණු, ගොරක ලුණු එකතු කරගත්ත පේස්ට් එක. ඊට අමතරව මේක ටෙම්පරාදු කරගන්න කරපිංචා, ලූණු, සුදු ලූණු, අමු මිරිස් ඕන වෙනවා. අපි දැන් බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. අපි මේ මාළු අරගෙන මාළුවගේ කැපුම් දෙක තුන දෙපැත්තෙන්ම දාන්න ඕන. මේ වගේ මේ මාළු ටික ඔක්කොම කපලා ඉවරයි. අපිට දැන් ඕන වෙනවා කෙසෙල් කොලයක්. අපිට දෙපැත්ත තවලා ගත්ත කෙසෙල් කොලයක්. අපි දැන් බලමු මේ මාළුවගේ මේ පේස්ට් එක කොහොමද ගාගන්නේ කියලා. හොඳට මේ මාළුවගේ ඇතුලේ මේ අපි කපලා වෙන් කරගත්ත කෑලි අස්සට යන්න හොඳට මේ පේස්ට් එක ගානවා. හොඳට
දැම්මහම තමයි ඇතුළට ලුණු මිරිස් සහ ගන්න හොඳට. දැන් අපි මේ මාළු ඔක්කොගේම ගාගෙන ඉවරයි. දැන් අපි මේක මෙහෙමම මේ කොලේ පිටින්ම හොම්ම අරගෙන ස්ටීමර් එකක් උඩින් තියලා හොඳට තඹ ගන්න ඕනේ. මේක උඩිනුත් කෙසෙල් කොලයක් මෙහෙම තියලා අපි ස්ටීමරේට දාලා හොඳට වාෂ්පෙන් තඹ ගන්න ඕන. අපි බලමු දැන් කොහොමද මේක වාෂ්පෙන් තඹෙන්නේ කියලා. මේ ආකාරයට ස්ටීමරේ ඇතුළට අපි මාළු ටික දාලා උඩිනුත් මෙහෙම කෙසෙල් කොලයක් වහන්න ඕන. එතකොට තමයි ඒකේ රසය එන්නේ. මේක තැම්බෙන අතරේ ඔයාලට පුළුවන් අපිට මේ ලුණු ටිකයි සුදු ලුණු අමු මිරිස් ඔක්කොම ටික කපලා පැත්තකින් තියාගන්න. අපේ ටෙම්පරාදුවට ගන්න පුළුවන් එතකොට. දැන් අපි මේ තම්බලා ඉවර කරගත්ත ස්ටීම් කරගත්ත මාළු එක තමයි මේ තියෙන්නේ. දැන් අපි බලමු ඊළඟට මොකද කරන්න කියලා. අපි දැන් ලිප ඔන් කරලා අපි තෙල් ටික රත් වෙන්න දානවා දැන්. තෙල් ටික රත් වෙද්දී ඒකට සුදු ලුණු ටික දාලා ටිකක් සම්මන් පාට වෙනකන් බෙද ගන්නවා. සුදු ලුණු ටික රන්වන් පාට වෙනකොට අපි ලුණු ටික පස්සේ අමු මිරිස් ටික හරියට ඒකටම අපි කුරුඳු පොටි කෑල්ලකුත් එකතු කරගන්නවා. දැන් මේ ටික බෙදලා අතරේ අපි ඒකට කෑලි මිරිස් කුරු ගම් මිරිස් කුඩු කොන පහ කුඩු රසායන ලුණු එකතු කරගන්නවා. අපි ඉස්සරලා ආලු එකට තැම්බෙනකොට අපි ලුණු දාපු හින්දා මේ ලුණු වලට අවශ්‍ය ලුණු ප්‍රමාණය විතරක් අපි දැන් මෙතනදී දාගන්නවා. අපි හැමෝම මඩ ගින්දරේ තැම්බෙන්න දෙන්න ඕනේ. බාගෙට ලුණු තැම්බීගෙන ඉඳින් අපි කනවාගත්ත මාළු ටික එකතු කරනවා. අඩු ගින්දරේ හොඳට මේක තැම්බෙන්න දෙන්න. දැන් මේක තම්බලා තියෙන හින්දා මේ ලුණු මිරිස් ටෙම්පරා දුන්නාන් පස්සේ ගන්නවා. ගොඩක් වෙලා තැම්බෙන්න තියන්න ඕනේ නැහැ. දෙපැත්ත දාලා වගේ ගත්තාම ඇති.
ලියලා ඉවරයි.